ආයිබෝවන් ඔබ අද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ Expert Insights with Hike Vision වැඩසටහන මාලාවේ ඉතා විශේෂ වැඩසටහනක් එක්ක. අද අපේ වැඩසටහනට අපි ආරාධනා කරා ඉතා විශේෂ පුද්ගලෙක්ට. ශ්‍රී ලංකාවේ CCTV සහ security industry එකේ දිශානතිය වෙනස් කරපු පුද්ගලෙක් කිව්වොත් නිවැරදි. ඉතින් CCTV industry එකේ ඉන්න හැමෝම දන්න නිසා වැඩිදුර විස්තර අවශ්‍ය නැහැ. අපි සාදරයෙන් පිළිගන්නවා අපේ වැඩසටහනට IT Gallery Computers පුද්ගලික ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ දිලන්ත පෙරේරා මහත්මාව. ආයිබෝන් ඔබතුමාට. ආයිබෝන් යසන්ත. මිස්ටර් දිලන්ත, ඔබතුමාට පුළුවන් වෙලා තියෙනවා IT Gallery Computers ආයතනය ඊටම වේගෙන් ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ ආයතනයක් බවට පත් කරන්න. ඉතින් ඔබතුමාට කියන්න පුළුවන්ද ඔබතුමාගේ ආයතනයේ පටන් ගත්ත ආකාරය පිළිබඳව? යසන්ත IT Gallery ව්‍යාපාරය පටන් ගන්නේ 2007 දී. මේක ලොකු හිස්ටරි එකක් තියෙන කතාවක්. ඇත්තටම හાર્ඩ් ටයිම් එකක් ඒ දවස්වල අපිට තිබ්බේ. මම මේ ව්‍යාපාරය පටන් ගන්න කලින් ඇත්තටම මම software engineer කෙනෙක්. මම software industry එකේ තමයි හිටියේ. ඊට අමතරව මගේ ඔය මම software engineering job එක කරන අතරම තමයි මම studies උත් කරන්නේ. මගේ degree එක complete කරන්න අවශ්‍ය වෙන degree program එකත් කරන්නේ. ඉතින් මම ওই දවස්වල ඉඳන්ම මගේ අංගේ sales skill එක ඇත්තටම තිබ්බා. මම ලංකාවට mobile phones, laptops, electronic items ගෙන අයත් එක්ක මගේ සම්බන්ධතා තිබ්බින්දා මම ඉතින් ට්‍රේඩින් බිස්නස් එක මගේ යාළුවන්ට යුනිවර්සිටි ගිය අයට බැච්මේට්ස් වලට මම දන්න කට්ටියට ඉතින් මේ ප්‍රොඩක්ට්ස් මම සෙල් කරනවා. ඉතින් මට එක්ස්ට්‍රා ඉන්කම් එකක් එනවා ඇත්තටම මේ මගේ යුනි එකේ ෆී එක ගෙවා ගන්න. එතකොට මට යම් කම්ෆර්ටබල් ලයිෆ් එකක ඉන්න. ඔය අතර ඉන්නකොට ඇත්තටම යසන්ත මගේ හොඳ යාළුවෙක් හිටියා ශාමක් කියලා. ඉතින් මෙයා මට දවසක් කියනවා ඩිලන්ත ඔයා මේ වගේ ප්‍රොඩක්ට්ස් එක විකුණනවානේ. ඉතින් මේ ෂොප් එකක් දැම්මොත් හොඳයි නේ කියලා. ඉතින් මං කිව්වා ශාම් එක ෂොප් එකක් දාන්න ඕනේ. නමුත් මේ වෙලේ මට ෂොප් එකක් රෙන්ට් එකට ගන්නත් කැපැසිටි එක මදි. සහ ඉන්වෙස්ට් කරන්නත් ඕනේ මේකට සල්ලි අවශ්‍යයි කියලා. මගේ යාළුවාට ඇත්තටම අවශ්‍යතාවය වුණේ ෂොප් එක ඕපන් කරලා තියන්න. මට ඒතකොට දැන් ෂොප් එක රික්වයර්මන්ට් එක ආවුණා. ඊට පස්සේ ඉතින් මම කල්පනා දැන් මේකට මට ලක්ෂ 5ක්වත් ඒ දවස්වල හැටියට මේකට අවශ්‍ය වෙනවා. ඉතින් අවශ්‍යතාවයත් එක්ක මගේ අතේ ඇත්තට මේ වෙලේ මුදලක් නැහැ. ඉතින් මම මගේ යාළුවෙකුට කතා කරලා කියනවා මෙන්න මට කෑෂ් ටිකක් අවශ්‍යයි. මට ෂොප් එකක් තියෙනවා මට දාගන්න. මම ඔයාලට ඒකට අදාළ මේ ඉන්ට්‍රස්ට් එක උත් දෙන්නම්. මට පුළුවන් නම් හොයලා දෙන්න කියලා. ඉතින් ඇත්තටම මට යා ලක්ෂ 5ක් අරන් දෙනවා. මාසෙකට 5ක් ඉන්ට්‍රස්ට් එක. ඉතින් ඇත්තටම මං ඉන්ට්‍රස්ට් එකවත් ඒවා නෙමෙයි මම ඒ වෙලේ බැලුවේ. මට මේ ඇවිල්ලා තියෙන මේකත් එක මට දැන් ෂොප් එකක් ඕපන් කරන්න ඕනේ කියන අදහස තිබ්බට දැන් මේ ඔපචුනිටි එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඔපචුනිටි එකට මම යන්න ඕනේ හින්දා මම මේ රිස්ක් එකත් එක්ක ෂොප් එක ස්ටාර්ට් කරනවා. දැන් හැබැයි මම ජොබ් එක කරනවා. මම දෙන්නෙක්වත් මේ ජොබ් එකට දානවා යසන්ත මැනේජ් කරන්න මේ ෂොප් එක මැනේජ් කරන්න. මම හැමදාම අවසර ඇවිල්ලා ෂොප් එක බලනවා. එහෙම මාස දෙක තුනක් යනකොට මට තේරෙනවා මේ ලොකේෂන් එක අයිඩියල් නැහැ. මොකද හේතුව මේක අදාළ සිටි එකෙන් පොඩ්ඩක් ඇතුළට වගේ තමයි තියෙන්නේ. එතකොට මෙතන මම මේ බිස්නස් එක කරන එක ස්ටේබල් නෑ. මම මේක shopping mall එකකට යන්න ඕනේ. ඉතින් මම ජායල තිබ්බ shopping mall එකකට මම මූව් කරනවා මේ shop එක. ඉතින් කරලා මම නැවත ස්ටොක් ටේකන්නයක් ගන්නවා බලන්න මේ shop එකේ දැන් මම ලක්ෂ 5ක් මේ අරගෙන තියෙනවා බඩු තියෙනවා දිගපහන්. ඒකට මම දකිනවා ලක්ෂ 3යි තියෙන්නේ. මම ගොඩක් ෂොක් වෙනවා මොකද මම දැන් ගත්ත ලක්ෂ 5 ගෙවන්න ඕනේ. හැබැයි මම ඉන්ට්‍රස්ට් එක ගෙව්වට මම ලක්ෂ 5 සෙටල් කරන්න ඕනේ. ඉතින් මම කල්පනා කරනවා මේක මම දැන් කමිටඩ් වෙලා ඉන්නේ මගේ යාළුවෙකුට මම මේක කරන්න ඕනේ. ඊට පස්සේ මම ඩිසයිඩ් කරනවා මම ඩෙඩිකේටඩ් වෙනවා මගේ මේ ව්‍යාපාරයට. මොකද මේ ගත්ත රිස්ක් එක ඉස්සෙල්ලාම මේ රිස්ක් එකටත් මම වක් කියන්න ඕනේ ඉඳලා. ඉතින් මම කම්පැනි එකට කියලා මාස දෙකක් ඇතුළත මම ජොබ් එකෙන් අයින් වෙලා මම IT Gallery එකට ඇවිල්ලා ඉඳගෙන කල්පනා කරනවා දැන් කොහොමද මම ඉනිෂියලි මේකට ප්‍රාග්ධනයක් හදන්නේ කියලා. මොකද මේකට කෑෂ් ෆ්ලෝ එකක් ඕනේ. මොකද දැන් IT sales products නේ විකුණන්න ඕනේ. ඊට පස්සේ මම කල්පනා කරද්දි මට ඔළුවට එනවා අපි ඇත්තටම අපේ ෆැමිලි එක ගොඩක් සල්ලි තියෙන ෆැමිලි එකක් නෙමෙයි. අපිට තියෙන්නේ දෙන්න අපේ ෆැමිලි එකම පර්චේස් 15ක ලෑන්ඩ් එකක් ගියක් තිබ්බේ. ඉතින් මම අම්මට ගිහලා කියනවා අම්මේ මේ මට පර්චේස් 7මාරක් දෙන්න මේ ලෑන්ඩ් සයිඩ් එක ගේ තියෙන පැත්ත නැතුව දෙන්න පුළුවන් ද කියලා. අම්මා කියනවා කමක් නැහැ. ඉතින් කවදාද වාට මේ 7මාරක් කොහොමත් වාට තමයි. එහෙනම් ඔයා එක දැම්මම ගන්න කියලා. ගන්න කියලා. ඉතින් මම මේ ඉතින් අර පොඩියට ට්‍රාන්සැක්ෂන් එකක් තිබ්බින්දා
මම බැංක් එකට ගිහිල්ලා HNB තමයි මගේ බැංකින් පාර්ට්නර් උනේ. මම ඒගොල්ලන්ට කතා කරලා මුලින්ම ගිහිල්ලා ලක්ෂ 6ක ලෝන් එකක් ඇප්ලයි කරනවා. මම ලෝන් එක හම්බ වෙනවා. මම මුලින්ම කරන්නේ අර ලක්ෂ 5 මේ ගෙවලා යාළුවවත් නිදාස් කරලා මාර ලොකුවට හයි ඉන්ට්‍රස්ට් රේට් යන එක සලම මුලින්ම ඩවුන් කරනවා. ඩවුන් කරලා මම බිස්නස් එකට ඇවිල්ලා ඒතුළු එතකොට තියෙන බත්කමයි ඊට අමතරව සහ මම ඒ වෙනකොට ඉන්ඩස්ට්‍රි එකේ ඩිස්ට්‍රිබියුටර්ස්ත් එක්ක වැඩ කරලා ප්‍රොඩක්ට් සප්ලයි එක අරේන්ජ් කරගෙන හිමීට IT ගෑරේ එක ඩෙවලොප් කරලා යනවා. ඔහොම යන අතරේ ඉතින් මම ප්‍රොඩක්ට්ස් ගොඩක් එක වැඩ කරනවා. රීසෙලර් කෙනෙක් ලෙස තමයි මුලින්ම මේක පටන් ගන්න ඉඳලා ගොඩක් බ්‍රෑන්ඩ්ස් එක්ක වැඩ කරනවා. ඊට අමතරව මට මගේ software skill එකකින්ද මම software products උත් විකුණනවා. ඒතකොට මට එනවා ලංකාවේ ලොකු කම්පැනි එකකින් මේ software product එක develop කරන්න. ඉතින් මම මේ product එක develop කරනත් එක්ක මට හොඳ ප්‍රාග්ධානිකුත් එනවා. අපේ ඇත්තටම තව මම හඳුනන කම්පැනි එකක් හිටියා. ඒගොල්ලෝ පටන් ගත්තා software product එක sell කරන්න. මම ඒක sub distribution එකත් කරන්න ගත්තා. ඒ හරහා මට channel business එකත් හිමින් ඉගෙන ගත්තා. කොහොමද මේ software products අපි විකුණන්නේ, sub dealers වලට විකුණන්නේ, මේ දේවල් ගැන සහ idea එකක් ආවා. එතකොට කම්පැනි එක grow වෙනවත් එක්කම දැන් සාමාන්‍ය ඉතින් කවුරු කෙනෙක් ඒ ඒරියා එකේ වැඩක් කරනකොට අනිත් අයත් මෙයා දැන් ටිකක් හොඳට එනවා. එතකොට ගන්න ඒගොල්ලොත් ඒ බිස්නස් එක. එතකොට මම මේ shopping mall එකේ ඉන්නකොට මගේ වටේ shops ගොඩක් වැටෙන්න ගන්නවා. දැන් එන්න කම්පිටිෂන් එක වැඩි. ඉස්සරට වඩා මාජින් එකත් අඩුයි, කම්පිටිෂන් උත් වැඩි. ඉතින් මම 2011 මම ඩිසයිඩ් කරනවා දැන් මේ රීසෙලින් මොඩල් එක ඇති මම යන්න ඕනේ මීට එහා මොඩල් එකකට ඊළඟ ස්ටෙප් එකට මම යන්න ඕනේ මම ඩිස්ට්‍රිබියුෂන් එකට යනවා. කියලා මම ඩිස්ට්‍රිබියුෂන් එකට යනවා ගිහිල්ලා මම මුලින්ම ඒ දවස්වල ඉතින් කම්පියුටර් ඇක්සසරිස් මගේ සබ්ජෙක්ට් එක මම ඒකෙන් කම්පියුටර් ඇක්සසරිස් ප්‍රොඩක්ට්ස් වල ලංකාවට ගෙනල්ලා ප්‍රොඩක්ට්ස් ඩිස්ට්‍රිබියුෂන් එක මොකද මට channel එකක් තිබ්බා. ඒ හරහා ඒ channel එකට දෙනවා. 2011 එන්ඩ් එකේ වගේ මම දකිනවා ග්ලෝබලි සර්වෙලන්ස් ඉන්ඩස්ට්‍රි එකට ලොකු ඩිමාන්ඩ් එකක් ක්‍රියේට් වෙනවා. මේක බූමින් වෙන ඉන්ඩස්ට්‍රි එකක්. මම ඉතින් ඒ දවස්වල පොඩ්ඩක් මේ ආටිකල්ස් රීඩ් කරලා සර්ච් කරලා ගත්තා. මට තේරෙනවා මේක හියුජ් මාකට් එකක්. මේ ගැන ස්ටඩි කරන්න ඕනේ කියලා. ඉතින් මම හිටියේ IT වල, software වල හිටියේ. මම සර්වෙලන්ස් ඉන්ඩස්ට්‍රි එක දැනන් හිටියා. ඉතින් මම ගොඩක් ඔන්ලයින් ඉගෙන ගත්තා. ප්‍රොඩක්ට්ස් ගැන නොලෙජ් එක ගත්තා. ඒ වගේම මම මගේම OEM බ්‍රෑන්ඩ් එකක් ඩෙවලොප් කරා. ඒකට ඒකෙදි මම චිප් එක සෙන්ස් එක හැම දෙයක් ගැනම ස්ටඩි කරන්න ගත්තා. මම තමයි කැමරාව ඩිසයිඩ් කරේ. මොනවද එන්න ඕනේ ෆීචර්ස් මේ හැමදේම කරගෙන මම ප්‍රොඩක්ට් එකක් ගෙනාවා මාකට් එකට. හැබැයි එහෙම ගේනකොට මට තිබ්බ චැලෙන්ජ් එකක් තමයි යසන්ත ඒ වෙලේ මගේ හිටපු පාර්ට්නර්ස් ඔක්කොම IT පාර්ට්නර්ස්. මේක අවුරුත් නෑ මේ CCTV. ඒතකොට CCTV කරන පාර්ට්නර්ස් කවුරුත් මගෙන් බඩු ගන්න කැමතිත් නෑ. මොකද ඒගොල්ලෝ ඔල්රෙඩි මාකට් එකේ ජයන්ට්ස්ලා ඒගොල්ලන්ට මාකට් ෂෙයාර් එකක් තිබ්බ හින්දා. ඉතින් මම අර පාර්ට්නර්ස්ලට CCTV කරන්නේ කොහොමද? ඒගොල්ලන්ට CCTV ප්‍රොඩක්ට් එකක් කියන්නේ මොකද්ද මේ හැමදේම මම උගන්වන්න ගත්තා. කරලා මගේම channel එකක් මම ඩෙවලොප් කරනවා. කරලා යන අතරේ තමයි මට අවුරුදු 3-4ක් මම මේ ඩිස්ට්‍රිබියුෂන් එක කරනකොට මට දැනෙන්න ගන්නවා දැන් මට මේ OEM බිස්නස් එක කරන්න බෑ. මොකද මගේ පාර්ට්නර්ස්ලාගේ දැන් නොලෙජ් එක වැඩි වෙනවා. පාර්ට්නර්ස්ලාගේ රික්වයර්මන්ට් එක වැඩි වෙනවා. මේ රික්වයර්මන්ට් එක වැඩි වෙනකොට මට ඒගොල්ලන්ට හොඳ බ්‍රෑන්ඩ් එකක් සප්ලයි කරන්න ඕනේ. ඒගොල්ලන්ට හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න ඕනේ. මාකට් එකේ රික්වයර්මන්ට් වල මම ඒවට ඇඩ්‍රස් කරන්න ඕනේ. එහෙම ඉන්නකොට තමයි මම ඇත්තටම හොයලා බලනවා ලංකාවේ මොනවාද කරන්න පුළුවන් CCTV බ්‍රෑන්ඩ්ස් මොනවාද. ඉතින් ගොඩාක් බ්‍රෑන්ඩ්ස් වලට ඒජන්ට්ස්ලා හැම බ්‍රෑන්ඩ් එකකටම ඒජන්ට්ස්ලා. ඉතින් දැන් බ්‍රෑන්ඩ් එකක් නැහැ ඇත්තටම. එහෙම ඉන්නකොට මම හයික් විෂන් එක දකිනවා. මම ඇත්තටම ඩිරෙක්ට්ලි කතා කරනවා හයික් විෂන් හෙඩ් ක්වාටර්ස් කතා කරපුවම මට මේ ශ්‍රී ලංකා සේල්ස් මැනේජර් කන්ටැක්ට් නම්බර් එක ලකීලි එයාත් ලංකාවට එනවා. ලංකාවට එනවා ඒ වෙලේ. එයා කියනවා මම ඔයාව හම්බෙන්න එන්නම් කියලා. ඉතින් ඇවිල්ලා පළවෙනි දවසේ ඔය හම්බෙච්ච ගාම කිව්වේ ඔයා කතා කරේ නැත්නම් අපි කවදාවත් ඔයා ගාවට එන්නේ නැහැ. මොකද මම කොළඹ බිස්නස් කරන කෙනෙක් නෙමෙයි. මම ජායල බිස්නස් කරන්නේ. ඒ ජායල කියන ඒරියා එකෙන් කෙනෙක් මේ ඩිස්ට්‍රිබියුෂන් එකක් කරන්න ඉල්ලනවා කියලා කවදාවත් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒකට එයා කියනවා ඔයා කතා කරමින් තමයි මම ආවේ කියලා. ඇත්තටම විනාඩි 15ක් 20ක් අතර ඩිස්කෂන් එකකින් ෆස්ට් ඕඩර් එක ප්ලේස් කරා. මොකද එයාත් හොයනවා හොඳ පාර්ට්නර් කෙනෙක්. ඒ වෙනකොට මේ හයික් විෂන් එක කරන්න පුළුවන් හොඳ පාර්ට්නර් කෙනෙක්ව. ඉතින් ඒ ඔපචුනිටි එකත් මගේ වෙලාව මම තමයි මම කතා කරන්නේ ඒගොල්ලෝ මාව රීච් වෙනවා. ඉතින් ඒ ඔපචුනිටි එකත් එක්ක හයික් විෂන් එක IT ගෑරි මේ ජොයින් වෙනවා. සහ
අපිට ඊට අමතරව ගොඩක් ටොප් බ්‍රෑන්ඩ්ස් ලෝකේ එනවා. ඉතින් ඒවත් එක IT ගැටි දැන් ඩිස්ට්‍රිබියුෂන් බිස්නස් එකේ ඉන්නවා. IT ගැරේ ආයතනය ඉතාම කෙටි කලකින් සුවිශේෂී ගමනක් ඇවිල්ලා තියෙනවා කියලා අපිට ඔබතුමාගේ කතාවෙන් පැහැදිලි. ඉතින් IT ගැරේ ආයතනයෙන් අනාගතයේ අපිට මොන වගේ දේවල් දකින්න ලැබෙයිද? ඇත්තටම යසන්ත දැන් තියෙන මේ ඉකොනොමික් සිටුේෂන් එකත් එක්ක එකක් තමයි අපි ආයතනයක් ලෙස බලනවා කොහොමද අපි ලංකාවට ඩොලර් ඉන්ෆ්ලෝ එකක් ගේන්නේ. ඒ සඳහා අපි දැනට අපි අලුත් ව්‍යාපාරයක් අවුරුද්දකින් ඉඳන් පටන් ගන්න තියෙනවා. ඒ වල වැඩසටහන් ටික යනවා. ඊට අමතරව අපිට අපේ මේ සර්වෙලන්ස් ඉන්ඩස්ට්‍රි ගත්තොත් එහෙම ඒ සෙක්ෂන් එකේදී අපි ගොඩක් වෙලාවට අපේ මේ ඉන්න පාර්ට්නර්ස්ලාගේ ස්කිල්ස් ඩෙවලොප් කරනවා. මොකද ඒගොල්ලන්ට හයික් විෂන් සර්ටිෆිකේට් එකක් සර්ටිෆයි වුණා කියන්නේ ඒගොල්ලන්ට පුළුවන් ග්ලෝබල් මේ මාකට් එකට ගිහලා වර්ක් කරන්න. මොකද ඒගොල්ලන්ට ඒකට හයි සැලරි එකක් ගන්න පුළුවන්. ඒ වගේ පැත්තත් අපි ફોකස් කරනවා. ඒ දේවල් සහ අනිත් එක අපේ ග්ලෝබලි එක්ස්පැන්ෂන් සමා බලාපොරොත්තු වෙන්නේ. අපි දැනට මෝල්ඩිව්ස් වල අපි ඔපරේෂන් එක පටන් ගන්න තියෙනවා. නැවත අපි සිංගප්පූර්, දුබයි ඒ රටවල් වලත් අපි දැන් ඔපරේෂන්ස් පටන් ගන්න තියෙනවා. ඇත්තටම ජායල ඉතා කුඩා ෂොප් එකකින් පටන් ගන්න බිස්නස් එකක්. මේ වගේ ලෝකේ පුරා විසිරී යන බිස්නස් එකක් බවට පත් කරා කියන එකම ඉතා කෙටි කාලෙකින් මම හිතන්නේ ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපිට ගොඩක් ආඩම්බරයට පත් වෙන්න ඕනේ කාරණාවක්. ඔබතුමා හැම වෙලේම කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක ගැන හිතන කෙනෙක් විදියට IT ගැරේ ආයතනයේ කස්ටමර් එක්ස්පීරියන්ස් එක වැඩි කරන්න මොන වගේ දේවල්ද කරලා තියෙන්නේ? ඇත්තටම යසන්ත මුලින්ම කියන්න ඕනේ අපි දැන් අවුරුදු දෙකකට කලින් අපි ඕපන් කරා සවුත් ඒෂියා ලාර්ජස්ට් එක්ස්පීරියන්ස් සෙන්ටර් එක හයික් විෂන් වලට. ඒකෙන් ඇත්තටම අපේ පාර්ට්නර්ස්ලටත් අපේ කස්ටමර්ස්ලටත් මේ දෙගොල්ලන්ටම සර්වෙලන්ස් ඉන්ඩස්ට්‍රි එකේ ඒගොල්ලන්ට අවශ්‍ය වෙන රික්වයර්මන්ට්ස් එක කවර් කරන්න මොන වගේ සොලියුෂන්ස්ද කරන්න පුළුවන් කියලා අපේ එක්ස්පීරියන්ස් සෙන්ටර් එකට ඇවිල්ලා බලන්න පුළුවන්. කොහේ ඒ ඉම්ප්ලිමන්ටේෂන්ස් කොහොමද කරලා තියෙන්නේ කියලා ඒගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන්. ඒතකොට ඒගොල්ලන්ගේ රික්වයර්මන්ට් එක කොහොමද කරන්න කියන ගැන ඒගොල්ලන්ට හොඳ අවබෝධයක් එනවා. ඒක තමයි ෆස්ට් තින්. මොකද ගොඩක් වෙලාවට ඉන්ඩස්ට්‍රි එකේ CCTV කරනවා කිව්වම කැමරා 4ක් ගෙනල්ලා හයි කරනවට වඩා මේ ඉන්ඩස්ට්‍රි එකේ ලොකු පරාසයක් තියෙන්නේ. ඒ පරාසය හැමෝටම බෑ ඩිමෝස් කරගෙන මේ දේවල් කරන්න. ඉතින් අපි මේ එක්ස්පීරියන්ස් සෙන්ටර් එකට මිලියන් ගාණක් ඉන්වෙස්ට් කරලා මේ සෙටප් එක අපි කරේ අපේ පාර්ට්නර්ස්ලාගේ නොලෙජ් එක ඩෙවලොප් කරන්න. ඒගොල්ලන්ට රියලිටි එක මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ඇත්තටම කොහොමද මේ දේවල් කරන්න කියන එක hands on experience එකක් ගන්න. ඒක තමයි අපේ training meetings training rooms මේ හැමදේම අපි arrange කරලා තියෙනවා අපේ partnersලාට. ඒගොල්ලන්ගේ customers ගෙනල්ලා meetings තියන්න, training programs කරන්න. මොකද අපි ඇත්තටම distribution company එකක්. distribution company එකේදී අපේ main asset එක අපේ partnersලා. අපේ partnersලාව grow කරොත් තමයි අපිට අපි දෙගොල්ලන්ටම එකට මේ success වෙන්න පුළුවන්. ඒ දේ අපි ඩෙවලොප් කරලා. ඒ වගේම අපේ RMA සෙන්ටර් එක, අපි RMA සෙන්ටර් එක හරහා අපි ගොඩාක් හොඳ සර්විස් එකක් අපේ පාර්ට්නර්ස්ලාට අපි දෙනවා. ඊට අමතරව ඇත්තටම අපි හයික් විෂන් එක වැඩ කරන නිසා අපිට ඇත්තටම ප්‍රොඩක්ට් එක ගැන, ක්වොලිටි එක ගැන ඒව ගැන ඉෂුව එකක් නෑ. මොකද අපි වැඩ කරන්නේ ලෝකයේ අංක එකේ CCTV කැමරා සම්නාමයත් එක්ක. ඉතින් අපේ තියෙන සෙල් අවුට් එකයි තියෙන වොලියුම් එකත් එක්ක අපිට එන RMA රේෂියෝ ඉතාමත් ගොඩක් අඩුයි. ඉතින් ඒත් එක්කම බලද්දී ඇත්තටම අපි හයික් විෂන් එක වැඩ කරන නිසා අපිට ඇත්තටම ලොකු සතුටක් තියෙනවා. ඒ වගේ මම හිතනවා අපේ පාර්ට්නර්ස් ගොඩක් හැපි අපිත් එක්ක අපේ තියෙන ඩිස්ට්‍රිබියුෂන් මොඩල් එකත් එක්ක කස්ටමර්ස්ත් අපේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන නිසා මම හිතනවා ඒගොල්ලොත් ඇත්තටම සතුටු ඇති කියලා. ව්‍යාපාරයක් ආරම්භ කරලා පවත්වාගෙන යන එක ලේසි පහසු කාර්යයක් නෙවෙයි. ඉතින් මේ IT ගැරේ අප ගමනේ මට විශ්වාසයි මිස්ටර් දිලන්ත ඔබතුමාටත් ගොඩක් චැලෙන්ජස් වලට මුහුණ දෙන්න අවස්ථාව ලැබෙන්නේ නැති. ඉතින් අපිට සඳහන් කරන්න පුළුවන් ද ඔබ එහෙම මුහුණ දුන්න සුවිශේෂී චැලෙන්ජ් එකක් සහ ඒ චැලෙන්ජ් එක කොහොමද ඕවර්කම් කරේ කියලා? ඇත්තටම මං හිතන්නේ අපි මේ ලෝකෙම මේ චැලෙන්ජ් එක නම් ෆේස් කරන්න නැති ඇත්තටම කොවිඩ් පීරියඩ් එකේදී සඩන්ලි එකපාරටම අපේ ලංකාවත් ලොක්ඩවුන් කරනවා. එතකොට ව්‍යාපාර ඔක්කොම වහනවා, කාටවත් මූව් වෙන්න බෑ. හරි ඇත්තටම අපි ඩිස්ට්‍රිබියුෂන් කම්පැනි එකක්. අපි ඩිස්ට්‍රිබියුෂන් කම්පැනි එකක් වුණාම අපි මේන්ලිම අපේ පාර්ට්නර්ස්ලාට ක්‍රෙඩිට් දෙන්නේ. එතකොට සඩන්ලි වෙන දේ තමයි ඒ කොවිඩ් පීරියඩ් එකේ වහන මාස දෙක ඇතුළත ඇත්තටම අපේ පාර්ට්නර්ස්ලාට අපිට පේ කරගන්න බැරි වෙනවා. නමුත් අපි අපේ සප්ලයර්ස්ලාට පේ කරන්න ඕන. මොකද ඒවා අදාළ මේ බැංකු කටයුතු මාර්ගයෙන් ඇවිල්ලා තියෙන දේවල් සෙට්. ඒතර බැංකු සිස්ටම් එක වුණත් වරි වෙනවා. මොකද මේ එක පාටම IT ගැරේකට ෆයිනෑන්ෂලි
ඉෂුස් එන්න පුළුවන්. මොකද අපිට දීලා තියෙන පාර්ට්නර්ස් ලගේ චෙක් අගරු වෙන්න පුළුවන්. ඒ පීරියඩ් එකේදී ඒ ආපු මේ ෆයිනෑන්ෂල් චැලෙන්ජ් එකත් එක්ක ඇත්තටම අපි අපේ බැංක් සටයි අපේ පාර්ට්නර්ස් අපි කිව්වේ අපි මේක එකතු වෙලා තමයි මේ ඕකම් එක මේව කරන්න. අපි කරපු දේ තමයි ෆස්ට් ප්‍රෝග්‍රෑම් එක අපි ස්ටාර්ට් කරා. මම හිතන්නේ ලංකාවේ ෆස්ට්ම අපි වෙන්න ඕනේ ස්ටාර්ට් කරේ ඔන්ලයින් ට්‍රේනින්ග්ස් ගන්න පටන් ගත්තා. පාර්ට්නර්ස්ලාගේ නොලේජ් එක අප්ඩේට් කරා. මොකද පාර්ට්නර්ස් ගෙදර ඉන්නකොට ඒගොල්ලෝ බෝරින් ඒගොල්ලන්ට දන්නේ නැහැ මොනවද කරන්න කියලා. ඇත්තටම මම ෆස්ට් ප්‍රෝග්‍රෑම් එක මේ ඔන්ලයින් ඉන්වයිට් කරවා more than 200 පාර්ට්නර්ස්ලා ඔන්ලයින් සෙෂන් එකට ආවා. ඊට අමතරව අපි බැලුවා කොවිඩ් වලට කොහොමද හයික් විෂන් බ්‍රෑන්ඩ් එක හරහා දෙන්න පුළුවන් සොලියුෂන්ස් ටික මොනවද කියලා. එතකොට අපි දැක්කා ටෙම්පරේචර් ඩිටෙක්ෂන් කැමරාස්, එතකොට ටෙම්පරේචර් ඩිටෙක්ෂන් ඩීප් ෆේස් ටර්මිනල්ස් මේ වගේ දේවල් තියෙනවා. එතකොට දැන් ඊට අමතරව අලුතෙන් ට්‍රෙන්ඩ් එකක් ඕපන් වෙන්න ගත්තා ඔන්ලයින් ස්ටඩීස්. එතකොට ඒකට අවශ්‍ය වෙන ප්‍රොඩක්ට්ස් ටික අපි ඒ දේවල් ටික ගේන්න ගත්තා. ගෙනල්ලා අපි පාර්ට්නර්ස්ලාට දුන්නා. ඊට අමතරව පාර්ට්නර්ස්ලාට ට්‍රේන් කරා කොහොමද මේ දේවල් ටික ඉම්ප්ලිමන්ට් කරන්න කියලා. ඉතින් ඒ හරහා පාර්ට්නර්ස්ලාට අපි එඩියුකේට් කරන්න ගත්තා කොහොමද ඔයගොල්ලෝ ෆයිනෑන්ස් මැනේජ් කරන්නේ. අපි දෙගොල්ලන්ට මේක අලුත්. රටටත් අලුත්. ඉතින් අපි කොහොමද මේ දේවල් කරන්නේ? ඉතින් ඇත්තටම අපි within 4 months වෙනකොට මේ හැමදේම රිකවර් වෙලා අපේ පාර්ට්නර්ස්ත් back to normal වෙලා අපේ කම්පැනි එකත් back to normal වෙලා ඇත්තටම ලොකු මේ ඒ දවස්වල ලොකු පීඩනයක් මට තිබ්බා. මොකද මටත් හිතා ගන්න බෑ. මොකද පාර්ට්නර්ස් සමහරට ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ මුදල් අවශ්‍යයි. ඒගොල්ලන්ගේ ඉදිරි මාස 4 ජීවත් වෙන්න කියන මතේ ඉන්න පුළුවන්. අපිට තියෙනවා කමිට්මන්ට් එකක් සප්ලයර්ස්ට ගෙවන්න අපේ කම්පැනි එක කරන්න. ඉතින් ඇත්තටම ඒ හැම දෙයකින්ම අපි මේ මාස 4 ඇතුළත ලොකු ජයග්‍රහණයක් කරා. ඒ වගේම හයික් විෂන් අලුත් ප්‍රොඩක්ට් ලයින් එකකුත් අපි ඉන්ට්‍රොඩියුස් කරා. හයික් විෂන් සමාගමත් ඇත්තටම ඒ වෙලේ ලෝකේ තියෙන අවශ්‍යතාවයට ප්‍රොඩක්ට්ස් ටික රිලීස් කරපු නිසා අපිට අපේ පාර්ට්නර්ස්ලාත් අපිට සර්වයිවල් ප්ලෑන් එකකුත් ආවා. මං හිතන්නේ චැලෙන්ජ් එකක් අවස්ථාවක් බවට නැත්නම් ඔපචුනිටි එකක් බවට කන්වර්ට් කරගෙන කොහොමද ඒකෙන් අවශ්‍ය වාසි සහ මේ රිස්ක් එක මිටිගේට් කරන්න කියන එක ගැන මං හිතන්නේ ඊළන්ත මහත්මයා ඉතා පැහැදිලිව අපිට සඳහන් කරා. ඉතින් මං හිතනවා අපිට ඒක සම්බන්ධ වෙලා ඉන්න කට්ටියට ගොඩක් වැදගත් වෙනවා මේ අද සාකච්ඡාව. ඊළඟට මං කැමතියි දිලන්ත මහත්මයාගෙන් අහන්න ශ්‍රී ලංකාවේ සාර්ථක ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් විදියට ලංකාවේ දැනට ව්‍යාපාර පටන් ගන්න ඉන්න නැත්නම් පටන් ගත්ත අයට මොනවාද දෙන්න පුළුවන් උපදෙස්? ඇත්තටම අසන්ත ඒ ගැන කියනවා නම් මුලින්ම තමුන්ට සාර්ථක වෙන්න ඕනේ. තමුන්ට යම්කිසි දෙයක් ඇචීව් කරන්න අවශ්‍ය නම් තමුන්ට තියෙන්න ඕනේ ටාගට් එකක්, ඒ වගේම ඩ්‍රීම් එකක් තියෙන්න ඕනේ. මොකද මේ දෙකම තියෙන්න ඕනේ. තමුන් කොතනටද යන්නේ ඒ වෙනුවෙන් ඩ්‍රීම් කරන්න ඕනේ. ඉතින් මම මගේ ජීවිතය ගත්තොත් එහෙම මම ගොඩක් ඩ්‍රීම් කරනවා, ටාගට්ස් වලට වැඩ කරනවා. ඉතින් මම ගොඩක් වෙලාවට කියන්න කැමති එන්ටර්ප්‍රෙනර් කෙනෙක් වෙන්න කැමති කෙනෙකුට ව්‍යාපාරය සාර්ථක කරන්න නම් ඔයාලට දවසෙන් කරන්න බෑ. ඒ තමුන්ගේ සිහිනය වෙනුවෙන් ඔයා වැඩ කරන්න ඕනේ හැමදාම. සමහරවිට ඔයාගේ ටයිම් ලිමිට්ස් වෙන්න බෑ. ඊට අමතරව තමයි ඔයා ව්‍යාපාරයක් කරනකොට ඒක දියුණු වෙන්නේ ඔයා ඒ තමුන් හම්බ කරන දේ නැවත ආයෝජනය කිරීමෙන් පමණයි. ගොඩක් වෙලාවට ව්‍යාපාරිකයන්ට වෙලා තියෙන දේ මම දැකලා තියෙනවා. සමහරක් ව්‍යාපාරිකයෝ ඇවිල්ලා ඒගොල්ලෝ ඉමීඩියට්ලි බැංක්‍රප්ට් වෙනවා. ඒකට හේතුව වෙලා තියෙන්නේ ඒගොල්ලෝ තමුන් අර මුදලක් හම්බ කරන තැනට වඩා මුදල් වෙන දේවල් වලට යොදවලා තමුන්ගේ කමිට්මන්ට්ස් වැඩි කරගන්නවා ව්‍යාපාරයෙන් එන ආදායමට වඩා. ඉතින් ප්‍රධානම දේ මම දකින්නේ තමුන්ගේ අරමුණක් තියනවා වගේම තමුන් හම්බ කරන මුදල නැවත ආයෝජනය කරමින් අවුරුදු ගාණක් එහෙම කරනකොට තමයි තමුන්ට කියලා ඇසෙට් එකක් ඩෙවලොප් වෙන්නේ, තමුන්ට කියලා වත්කමක් ඩෙවලොප් වෙන්නේ. ඉතින් ඒ විදිහට වැඩ කරොත් මම හිතනවා සාර්ථක ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට අද ලංකාවේ ගොඩක් කට්ටිය ක්වික්ලි හැමදේම ඇචීව් කරන්න යනවා. මම උදාහරණයක් ගත්තොත් එimhe ඉමිඩියට්ලි මෙයා ව්‍යාපාරයක් පටන් අරන් අවුරුද්දක් මාස 5ක් යනකොට ගයක් හදන්න යනවා. එතකොට ඇත්තටම වෙන්නේ මොකද්ද? එයාට එක්ස්ටර්නල් කමිට්මන්ට් එකක් එනවා. ඒ කමිට්මන්ට් එකට එයා ලයබල්. එතකොට ඒකට මුදල් යනවා, මේ ව්‍යාපාරයේ තියෙන සල්ලි ටිකත් එළියට යනවා. එතකොට එයාට සාර්ථක ව්‍යාපාරිකයෙක් වෙන්න බෑ. ඇත්තටම එයා කරන්න ඕනේ එයාගේ ලැබෙන ආදායම නිතර තම ව්‍යාපාරයට ආයෝජනය කරලා අවුරුදු කීපයක් යනකොට එයාට දකින්න පුළුවන් එයාගේ P&L එක. එයාට දකින්න පුළුවන් දැන් මම කම්ෆර්ටබල් සෝන් එකේ ඉන්නේ, මට පේ කරන්න පුළුවන් සප්ලයර්ස්ට, මට මගේ ව්‍යාපාරය මාස 10ක් වගේ රන් කරන්න පුළුවන්, ඊවන් මගේ ස්ටාෆ් එකට සැලරි ගෙවන්න පුළුවන්, මේ ව්‍යාපාර රන්නුනේ නේද? එතකොට අන්න ඒ වගේ ලෙවල් එකකදී තමුන්ගේ එක්ස්ටර්නල් කමිට්මන්ට්ස් ටික ස්ටාර්ට් කරාට කමක් නැහැ. හොඳම දේ තමයි ඩෙඩිකේටඩ් වෙන්න,
පැය 8ට සීමා වෙන්න එපා. සාමාන්‍යයෙන් පැය 10ක් 12ක් 14ක් වුණත් තමුන්ගේ ව්‍යාපාරයක් වෙනුවෙන් වැඩ කරන්න. එතකොට ඒ වගේම තමයි ඉතින් තමුන් වටේ ඉන්න ටීම් එකටත් හොඳට සලකන්න ඕනේ. ඒකත් very important. මොකද තනියම ව්‍යාපාරයක් යන්නේ නැහැ. ව්‍යාපාරයක් එක තමුන්ට හොඳ ටීම් එකක් ඕනේ. ඒ ටීම් එක ගැනත් ඔයා කන්සිඩර් කරන්න ඕනේ. තමුන්ට නේද ටීම් එක කොහොමද ග්‍රෝ කරන්න කියන එක ගැනත් අවබෝධයක් තියෙන්න ඕනේ. එහෙම තිබ්බොත් මම හිතනවා සාර්ථක ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන් කියලා. මම හිතනවා ශ්‍රී ලංකාවේ ව්‍යාපාර ආරම්භ කරපු සහ ආරම්භ කරන්න ඉන්න හැමෝටම ඉතා වැදගත් අදහස් ටිකක් තමයි අපේ දිලන්ත මහත්මයා මේ අවස්ථාවේ අපිත් එක්ක බෙදා හදාගත්තේ. ඊළඟට මම කැමතියි ඔබතුමාගෙන් අහන්න CCTV සහ security industry එකේ expert කෙනෙක් විදිහට ඔබතුමා සඳහන් කරා chip level සහ camera level පිළිබඳ හසල දැනුමක් ඔබතුමා ලබා ගත්තා කියලා මේ ඉන්ඩස්ට්‍රි එකත් එක්ක වැඩ කළා. ඉතින් මේ ඉන්ඩස්ට්‍රි එකේ ෆියුචර් එක ගැන ඔබතුමා මොකද හිතන්නේ? ඇත්තටම මම ග්ලෝබල් අයිඩියා එකක් දුන්නොත් එහෙම 2030 වෙනකන් සර්වෙලන්ස් ඉන්ඩස්ට්‍රි එක ස්ටේබල් growth එකක් තියෙනවා. ඒක year and year 15 to 20% growth එකක් තියෙනවා. දෙක තමයි අද ලෝකේ හැමෝම කතා කරන artificial intelligence AI machine learning ML මේ products මේ technologies අනිවාර්යයෙන්ම integrate වෙනවා CCTV කැමරාත් එක්ක. එතකොට CCTV කැමරා එකක් නෙමෙයි මේක IoT product එකක් වෙන්නේ. ඒක තමයි ඊළඟ එක. මොකද ඔයගොල්ලෝ දකි ඉස්සරහට ගොඩක් වෙලාවට ගොඩක් ඇනලිටික්ස් ඊට අමතරව උදාහරණ ලෙස ගත්තොත් කතා කරන කැමරාවක් වෙයි. රීඩින්ග්ස් කරන්න ගනි කැමරාවක්. ඒක කැමරාව නිකන් බාකෝඩ් එකක් වගේ වැඩ කරන්න ගනි. ඒ වගේ ටෙක්නොලොජි එක ගොඩක් වෙලාවට චේන්ජ් වෙන්න ගන්නවා කැමරා ඉන්ඩස්ට්‍රි එක. දැන් එනර්ජි එක ගත්තොත් එහෙනම් අපි ඔක්කොම සෝලාර් ගැන කතා කරනවානේ. ඉස්සරහට මේ කැමරා ඔක්කොම ගොඩක් වෙලාවට ඉන්ටිග්‍රේට් වෙයි සෝලර්ත් එක්ක. ඒක දැන්ටත් වෙලා තිනවා සහ ඒක තව ගොඩක් ඩෙවලොප් වෙන්න ගනි. සහ අපි 5G ගැන කතා කරනවා. ඉතින් 5G ඉන්බිල්ට් වෙන ඉස්සරහට කැමරාස් රිලීස් වෙනවා. සහ ඉදිරියේ දෙන කැමරාස් වල රෙකෝඩින්ග්ස් අපි දැන් ගත්තොත් හાર્ඩ් ඩිස්ක් වල අපි රෙකෝඩ් කරන්නේ. ඉතින් මේවා ඔක්කොම මූව් වෙයි ක්ලවුඩ් වලට. අතන මම මේ දේවල් දකින්නේ මේ ෆියුචර් එක ගැන දකින්නේ මම හයික් විෂන් ඉන්න. හයික් විෂන් සමාගම ෆියුචර් එකට වැඩ කරන්නේ ඇත්තටම අවුරුදු කීපයකට කලින් ඒගොල්ලෝ ෆියුචර් එකට වැඩ කරන්නේ. මම ඒක දැක්කා. මොකද මම දැක්කා ඒගොල්ලෝ SSD ස්ටෝරේජ් බිස්නස් ස්ටාර්ට් කරනවා. අවුරුදු 3කට කලින්. හරිද? මොකද ඒගොල්ලෝ දකිනවා හાર્ඩ් ඩිස්ක් වල රීප්ලේස්මන්ට් එක එනවා. તો ස්ටෝරේජ් එකේ ඉන්නවනේ. මම හිතන්නේ ඒගොල්ලෝ රීසන්ට්ලි ලොන්ච් කරා Hikvision මේ DVR with SSD ඉන්බිල්ට් කරලා. ඒතර කොස්ට් ඩවුන් වෙනවා. එතකොට කස්ටමර්ස්ලා අලුත් සොලියුෂන් එකක් වෙනවා. ඩිවයිස් එක ගොඩක් ස්මෝල් වෙනවා. වගේ ඇඩ්වාන්ටේජ් එකක් අපි දැක්කා. ඒ වගේම අපි දකිනවා ඒගොල්ලෝ ඉස්සරහට ක්ලවුඩ් සොලියුෂන් එකට එනවා. ඒගොල්ලන්ගේ තව ප්‍රොඩක්ට් එකක් තියෙන ඉස්විස් ඒගොල්ලෝ දැන්ටම ක්ලවුඩ් ස්ටෝරේජ් දීලා තියෙනවා. ඉස්සරහට ඒ වගේ අලුත් ටෙක්නොලොජිස් ලෝකේ පුරා ඒ වගේම උදාහරණ ලෙස ගත්තොත් එහෙම ෆැක්ටරිස් වල අපි දැන්ට කැමරාස් පාවිච්චි කරන්නේ සර්වෙලන්ස්. ඉදිරියේදී ෆැක්ටරි එකේ ප්‍රොඩක්ෂන් එක ඉම්ප්‍රූව් කරන්න කැමරාස් පාවිච්චි කරනවා. ඒ වගේ දේවල් ඉදිරියේදී ඇඩ් වෙන්න පුළුවන්. මම හිතන්නේ ඔබතුමාගේ පැහැදිලි කිරීමත් එක්ක අපිට වඩාත් පැහැදිලි වුණා CCTV සහ security industry එකේ තාක්ෂණය එදිනෙදා කොච්චර අප්ඩේට් වෙනවද කියන එක. ඉතින් ආයතනයක් විදියට මේ තාක්ෂණය ඔබතුමාලාගේ ආයතන සහ ලංකාවේ තියෙන මොනම ආයතනයකට ඇඩප්ට් කරගත්තොත් තමයි එයාලට පුළුවන්කම ලැබෙන්නේ තියෙන කොස්ට් එක අඩු කරගන්න සහ එයාලගේ පර්ෆෝමන්ස් වැඩි කරගන්න. ඉතින් මේ අලුත් තාක්ෂණය ආයතනයකට ඇඩප්ට් කර ගැනීම සම්බන්ධව ඔබතුමා දරන්නේ මොන වගේ අදහසක්? ඇත්තටම යසන්ත මම ඔයාලට මේක පොඩි එක්සැම්පල් එකකින් කියන්නම්. අපි උදාහරණ ලෙස ගත්තොත් එහෙම ෆැක්ටරි එකක්. ෆැක්ටරි එකේ සිකියුරිටි ගාර්ඩ්ස්ලා ෆැක්ටරි එක පුරාම අපි දාලා තිබ්බොත් එහෙම මෑන් පවර් කොස්ට් එක වැඩි. ඒකට යන ඩෙඩිකේටඩ් කොස්ට් එක වැඩි. ඒකට අපි මොකද්ද කරන්න ඕන? අපිට පුළුවන් හොඳ සර්වෙලන්ස් සිස්ටම් එකක් කැමරා පද්ධතියක් ඩිප්ලොයි කරා. ඊට පස්සේ සෙන්ට්‍රල් මොනිටරින් සිස්ටම් එකක් දැම්මා. අපිට පුළුවන් කොස්ට් එක අඩු කරන්න. සහ විසිබිලිටි එක වැඩි, හියුමන් එරර්ස් එන්න තියෙන සම්භාවිතාවය අඩුයි. ඒකට ෆැක්ටරි එකට තියෙන එෆිෂියන්සි එක වැඩි වෙනවා. අපි උදාහරණ ලෙස ගත්තොත් එහෙම සුපර් මාකට් එකක්. රයිට්. සුපර් මාකට් එකක අපිට බලන්න ඕනේ කොච්චරක් මේ ආයතනයේට මේ කස්ටමර්ස් එනවද? මොන ඒරියාස් වලද වැඩිපුරම කස්ටමර්ස් ගැවසෙන්නේ? ඒගොල්ලෝ මොන ප්‍රොඩක්ට්ස්ද ගන්නෙ? ඒකට ඒවා ඇත්තටම අපිට අවශ්‍යයි ඒ ආයතනයේ සේල් එක වැඩි කරන්න. මොනවද අපි ප්‍රොඩක්ට්ස් පර්චේස් කරන්න ඕනේ? මේ වලට අපිට අද තියෙනවා ස්පෙෂල් කැමරාස්, අපිට පුළුවන් people counting, heat mapping, ඒ වගේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා අපිට පුළුවන් තමුන්ගේ ව්‍යාපාරය grow වෙන විදිහට plan කරන්න. ඉතින් තව උදාහරණ ලෙස ගත්තොත් එහෙම අපි දැන් ස්මාර්ට් ක්ලාස්රූම්
රයිට් කොහොමද අපි ඉම්පලිමන්ට් කරන්නේ අපේ ස්ටුඩන්ට්ස්ලට දැන් ඉන්න ස්ටුඩන්ට්ස්ලට තාක්ෂණයත් එක්ක අනිවාර්යෙන් යන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ ඔන්ලයින් මීටින් එතකොට ස්මාර්ට් බෝඩ්ස් පාවිච්චි කරන්න මේ ඩිවයිස් එක්ක යන්න. එතකොට අපි දන්න අපිට හයිබ්‍රිඩ් යන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් එimhe ළමෙක් යාට ඇබ්සන්ට් වෙලා. හැබැයි යාට පුළුවන් යාගේ ක්ලාස් එකට ඇටෙන්ඩ් වෙන්න ඔන්ලයින්. මොකද අපි මේ ස්මාර්ට් ක්ලාස් රූම් වල අපිට පුළුවන් මේ වීඩියෝ රෙකෝඩ්ස් ඔක්කොම ස්ට්‍රීමින් කරන්න. ඒ හරහා එෆිෂන්සි එක ටෙක්නොලොජි එක පාවිච්චි කරලා අපේ එෆිෂන්සි එක අපේ ප්‍රොඩක්ටිවිටි එක හැමදේම ඉම්ප්‍රූව් කරන්න පුළුවන්. මම හිතනවා අනිවාර්යයෙන්ම මේ දේවල් ගැන දැනුවත් වෙලා මේ කස්ටමර්ස්ලා සහ මේ දේවල් ඉම්ප්ලිමන්ට් කරන අය මේ අලුත් ටෙක්නොලොජිස් මේවා ගෙනියන්න ඕනේ. ඒතකොට තමයි රටක් වශයෙන් වුණත් අපි ඩෙවලොප් වෙන්නේ කොහොමද මේ ටෙක්නොලොජි එකත් එක්ක කොහොමද ගොඩක් රටවල් මම දකින රටවල් අද ටෙක්නොලොජි හින්දා තමයි ඒගොල්ලෝ ග්‍රෝ වෙලා තියෙන්නේ. සාර්ථක වෙලා තියෙන්නේ. මම හිතනවා මේ තාක්ෂණය ආයතනයකට සහ රටක් වශයෙන් ඇඩප්ට් කිරීම සහ කොතරම් ඉක්මනින් අපි ඇඩප්ට් කරනවද කියන එක මත තමයි අපේ සාර්ථකත්වය රඳාපවතින්නේ. ඉතින් දිලත් මහත්මයා ඒ කරු පැහැදිලි කිරීමෙන් අපිට ඒක වඩාත් පැහැදිලි. මම ඊළඟට කැමති ඔබතුමායි අහන්න ඔබතුමා ආයතනයක් විදිහට හයික් විෂන් කියන සන්නාමය තෝරගත්තේ ඇයි? මට ඇත්තටම යසන්ත මේකට වාට ෂෝට් ඇන්ඩ් ස්වීට් මම වාට ආන්සර් එකක් දෙන්නම්. හයික් විෂන් වර්ල්ඩ්ස් නම්බර් 1 CCTV බ්‍රෑන්ඩ් එක. හයික් විෂන් is a great product. The great partner. මම හිතන්නේ ඊටාම කෙටියෙන් ඔබතුමා ලබා දුන්නා බොහොම පැහැදිලි කාරණා තුනක්. ඉතින් බොහොම ස්තුතියි යගේ කිරීමට. ඉතින් අවසාන වශයෙන් මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි ඔබතුමා CCTV සහ security industry එකේ expert කෙනෙක් සහ industry එකේ ලොකු වෙනසක් කරපු කෙනෙක්. ඉතින් මේ industry එකේ බොහොමයක් පිරිස් සම්බන්ධ වෙමින් පවතිනවා. ඉතින් මේ industry එකේ ඉන්න professionalsලට ඔබතුමාට දෙන්න පුළුවන් මොන වගේ advice එකක්ද? හයික් විෂන් ප්‍රොඩක්ට් ලයින් එක ග්‍රෝ වෙනවා වයිඩ්ලි. එතකොට CCTV non CCTV alarm products ගොඩාක් products වලට ස්මාර්ට් ක්ලාස් රූම්ස් වලට ගොඩක් දේවල් වලට යනවා. එතකොට මුලින්ම ඔයගොල්ලෝ අපේ ප්‍රොඩක්ට් ලයින් එක ගැන හොඳ අවබෝධයක් ගන්න ඕනේ. ඒ සඳහා අපේ ඔන්ලයින් ට්‍රේනින්ග්ස් වලට ඔෆ්ලයින් ට්‍රේනින්ග්ස් වලට ජොයින් වෙන්න ඕනේ. එක්සෑම්ස් ටික කරන්න ඕනේ, සර්ටිෆයි වෙන්න ඕනේ. මොකද ඒ හරහා ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල් එක අප්ඩේට් වෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ සෙල් අවුට් එක වැඩි කරන්න පුළුවන්, ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් සොලියුෂන්ස් ප්‍රමාණය වැඩි කරන්න පුළුවන්. හොඳම දේ තමයි අපේ තියෙන ඔන්ලයින් ට්‍රේනින්ග්ස් ඔෆ්ලයින් ට්‍රේනින්ග්ස් වල ජොයින් වෙලා තමගේ නොලෙජ් එක අප්ඩේට් කරගෙන ඒ නොලෙජ් එක ඉම්ප්ලිමන්ට් කරන්න කස්ටමර්ස්ලට ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට්ස් වලදී. ඒක අනිවාර්යයෙන්ම ප්‍රොෆිට්ස් ඔයගොල්ලන්ට ජෙනරේට් වෙන්න ගන්නවා හයික් විෂන් ප්‍රොඩක්ට්ස් හරහා. මම හිතන්නේ මේ පැහැදිලි කිරීමත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඉන්ඩස්ට්‍රි එකේ සියලුම ප්‍රොෆෙෂනල්ස්ලට පැහැදිලි අදහසක් ලැබෙන්නේ නැති කොහොමද තමාගේ growth එක හදාගන්නේ හයික් විෂන් බ්‍රෑන්ඩ් එකත් එක්ක කියලා. ඉතින් අද දවසේ අපේ සාකච්ඡාව හා සම්බන්ධ වුණේ IT Gallery Computers පුද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂ දිලන්ත පෙරේරා මහත්මයා. ඉතින් එතුමා අපිත් සමග ඉතා වටිනා අදහස් බෙදාගත්තා. ඔබතුමාට බොහොම ස්තුතියි. ආයුබෝවන්. ආයුබෝවන්.